සුබ දවසක් කියලා අලංකාර ප්ලාන්ට්ස්. ඉතින් ඔයාලා මං අදත් ආදරෙන් පිළිගන්නා. වීඩියෝ අවසාන වෙනකම්ම බලන්න කියලාත් ඔයාලට ආරාධනා කරන ගමන් අද තියෙනවා පැකේජස් 7ක් අඩුම මුදලට තමයි දාලා තියෙන වටින වර්ග. මේ බලන්න, මේක රෙඩ් බුල්. මගේ අතේ ප්‍රමාණෙත් එක්ක බලන්න රෙඩ් බුල් ලොකු පැලයක්, කඩම් පැලයක්. ඒකත් එක්ක මෙතන ජේඩ් වයිට් තියෙනවා. මම බලන්න. ඒකත් ලොකු පැලයක්. මේක කාව පැලයක් තියෙනවා. ඒකත් හොඳ ලොකු පැලයක්. මේ ඔක්කොම කඳන් පැල ඉක්මනට මල් එනවා මේ වේ. ආයි තියෙනවා ජගුවර් ග්‍රීන් එක. මෙතන තියෙනවා වටින වර්ග 4යි කාවත් එක්ක රෙඩ් බුල්, ජේඩ් වයිට්, ජගුවර්. මේ හතරම දෙනවා 3200කට එකක් වෙලා තියෙන්නේ 800යි. බලන්න 800ට කොහෙද ජගුවර් කාවයි ජේඩ් වයිට් මෙලෝඩියා. ඉතින් ඒකත් ඒකම දෙන ගමන් මෙතන තියෙන මේකත් පැලයක් 800යි වෙන්නේ. මේ ලිබියම් රූබි එකක් තියෙනවා. මේ ලස්සන ෆ්ලෑෂ් එකක් තියෙනවා. ලස්සනම ලස්සන හොඳ ෆ්ලෑෂ් එකක් පොඩි වුණාට කට් කරගන්නත් පුළුවන්. ආයෙ තියෙනවා රෝජා. රෝජා පැලයක් තියෙනවා. මේක ලාවා පැලයක්. ලාවායි රෝජා ලිවියම් රූබි ඔය තුනම වටිනවා. මේ ෆ්ලෑෂ් පැලෙත් ඉතාම වටිනවා. මේ ගස් හතරත් වෙන්නේ 3200යි එක් අයෙකුට වුණත් ඉතාම වටින වර්ග, හම්බ වෙන්නේ නැති දුර්ලභ විදිහට හම්බ වෙන ඉතාම වටින පැල අටක් තමයි මෙතන තියෙන්නේ. හතරක් 3200 ගානේ. ආයි බලන්න මේ පැකේජ් එකක් වෙන්නේ 1500යි. මේ ලස්සන මේ සීඩ් එක මෙන්න මේ වර්ගයේ සීඩ් එක. මේ තියෙන්නේ මේ වර්ගයේ සීඩ් එකක්. බලන්න මේ මල් වල ලස්සන කොහොමද කියලා. මෙතන මල් හතරක් තියෙනවා. මේකත් ඕනනම් දෙනවා මං 2200කට. ඒ වර්ගයේ සීඩ් එකක් තියෙනවා. ආයි බලන්න මේක පෙලිසිටා එකක් තියෙනවා. හොඳට මුල් තියෙනවා. බලන්න හොඳට මුල් පද්ධතිය. මේක බියුටි පින්ක් එකක් තියෙනවා. මෙතන බ්ලැක් ලව් එකක් තියෙනවා. රේන්බෝ පැලයක් තියෙනවා. කට් කරගන්න පුළුවන් පොඩි වුණාට. මෙතන ගස් පහක් 1500යි. ආයි බලන්න ඇන්තදීසියා බ්‍රවුන් එකක් තියෙනවා. බියුටි පින්ක් එකක් තියෙනවා. එඩිසන් එකක් තියෙනවා. බ්ලැක් ලව් එකක් තියෙනවා. මෙන්න මේ සීඩ් පැලයක් තියෙනවා. මෙන්න මේ වර්ගේ. මේ බලන්න ඒ වර්ගේ සීඩ් එකක් තියෙනවා. ඒකෙත් මල් තුනක් තියෙනවා. මේ ගහක් දෙනවා රුපියල් 1800කට අවශ්‍ය කෙනෙකුට. ඉතින් මෙතන වර්ග පහක් 1500යි. මේක 1500 දෙවෙනි පැකේජ් එක කියලා ඉල්ලන්න. ඉස්සල්ලා එක පළවෙනි පැකේජ් එක. මෙතන බලන්න. මෙතන ලිලි එකක් තියෙනවා. පොඩි පැල දෙකකුත් එක්ක. ආයි කියුරෝ එකක් තියෙනවා. ලස්සන චූටි මලකුත් තියෙනවා ඒකේ. ඇලෙක්සියා වයලට් එකක් තියෙනවා. බේබි පර්පල් එකක් තියෙනවා. වයිට් චැම්පියන් එකක් තියෙනවා. මෙතන ගස් පහයි. මේ ගස් පහ දෙනවා රුපියල් 2000කට. ඒක 2000යි. ආයි මේක 1500 පැකේජ් එකක්. බලන්න මේ තුන්වෙනි පැකේජ් එක. මේකෙත් බියුටි පින්ක් එකක් තියෙනවා පැල තුනක. මේකෙත් මේ ලස්සන සීඩ් එකක් තියෙනවා. මෙන්න මේ වර්ගයෙන් සීඩ් එකක් තියෙනවා. ආයි මේක ට්‍රිලියන් වයිට් එකක් තියෙනවා. ඇන්තදීසියා ග්‍රීන් එකක් තියෙනවා. බ්ලැක් ලව් එකක් තියෙනවා. මේ ගස් පහත් මේක තුන්වෙනි 1500 පැකේජ් එක. ඒකත් 1500යි. මේක බලන්න ජොලි එකක් තියෙනවා. දෙකක් ලොකු පැලයක් ඒක. අඟල් 7ක් විතර ඇති. මේකටත් තියෙනවා මේ ලස්සනම සීඩ් එකක් මෙන්න මේ වර්ගේ. මේක බලන්න මේක ඇබ්සලියුට් ග්‍රීන් එකක්. ආයි මේක බියුටි පින්ක් එකක්. බුෂ් එකකුත් වෙන්න එන්නේ. මේක අමාලියා එලිගන්ට්. ඉතින් එතන ලස්සනම වර්ග පාට පහකින් වර්ග පහ ලස්සනම හොඳට හැදිච්ච හොඳ පැල, හොඳට මුල් තියෙනවා බලන්න මුල් පද්ධතිය. ඒකත් 1500යි. ඔන්න 1500 පැකේජ් එක වලට මං හතරක් ගෙනාවා. 2100ට එකක් ගෙනාවා. 3200න් දෙකක් ගෙනාවා. කැමති විදිහට තෝරලා බලන්න, තෝරලා ගන්න. පොඩ්ඩක් එන්න බලන්න අලංකාර ප්ලාන්ට්ස් පැත්තට. එහෙනම් 0711 656 685ට කතා කරලා ඔයාලගේ ඕඩර් එක ඉක්මනින් වෙන් කරගන්න. හෙට කොරියර් එකට දාලා දෙන්නත් පුළුවන්. එහෙනම් මේ වගේ ලස්සනම ලස්සන වටින වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා..